හායි සාමාන්‍ය තරමේ මේ වගේ ලොකු අලගෙඩියක් අරගෙන තම්බලා අපි ඒක හොඳටම පොඩි කරගන්නවා. පොඩි කරගත්තට පස්සේ තම්බපු ස්වීට් කෝන් කෝප්පයයි ඉඟුරු සුදු ලුණු රතු ලුණු අමු මිරිස් චොප් කරලා දාලා ඒකට ග්‍රේට් කරපු චීස් ටිකක් දාලා රස අනුව ලුණු කෑලි මිරිස් කුඩු ගම් මිරිස් හොඳට දාලා අපි මෙහෙම හොඳට අනා ගන්නවා. හොඳට අනාගත්තට පස්සේ කෝන් ෆ්ලවර් මේසේ හැන්දක් දාලා අතෙන් මේ වගේ අනාගෙන අපි කට්ලට් බෝල හදනවා වගේ මේ වගේ බෝල හදා ගන්න ඕනේ. මෙන්න මේ විදිහට. හදලා ඉවරුණාන් පස්සේ මොසරෙල්ලා චීස් ඕනේ. ඒ වගේ මේක චූටි කොටු මේ වගේ සයිස් කපාගෙන අපි අර කලින් පිළිය කළගත්ත බෝල ෆ්ලැට් කරලා ඒක මැද්දට දාලා ආයෙ බෝල කරගන්නවා. ඊට පස්සේ බැටර් එක හදන්න ඕනේ. බැටර් එකට ඕන වෙන්නේ මම මේ ක්‍රිසි බැටර් එක පාවිච්චි කරනවා. ඒකෙන් මේ සැඳි 2මාරක් විතර දාලා වතුර දාලා මේ විදිහට අනාගෙන මෙන්න මේ කන්සිස්ටන්ට් බැටර් එක හදාගෙන අපි මේ බැටර් එකේ මේ වගේ දාලා බිස්කට් කුඩු වල දාලා මේ විදිහට හදා ගන්නවා. කට්ලට් එක හදා ගන්නවා වගේ. ඉතින් පරිස්සමට කරන්න ඕනේ මොකද අල නිසා ඉක්මනට පොඩි වෙනවා. මේ විදිහට හදාගත්තට පස්සේ ගැඹුරු තෙලේ රන්වන් පාට වෙනතුරු බැදගෙන තෙල් අරගන්න. බැදගත්තට පස්සේ අපි හොඳට තෙල් ඇරලා කන්න ලෑස්ති වෙන්න. හරිම රසයි. දැන් ඉතින් කන්නයි තියෙන්නේ. homemade kievs. vegetable kievs කියලාත් කියන්න පුළුවන්. bye.